ආගම ඕනට ලස්සන ඉන්ස්ටන්ට් ග්‍රාහනයක් ගන්න පුළුවන්. මූණේ තියෙන අව පැහැගැන්වීම්, අවට පිච්චෙන ස්වභාවය, මූණේ තියෙන කළු ලප, ඒ වගේම මූණේ රැලි වැටීම්, ඇස් වටා අඳුරු බව මේ හැම දේම එකම ෆේස් පැක් එකකින් රිමූව් කරගන්නයි අද කියලා දෙන්නේ. ඉතින් මේක හරියටම මැජික් එකක් වගේ. ඔයාගේ මූණට හරිම ලස්සන ගෝල්ඩන් ලුක් එකක් ගන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මේ ෆේස් පැක් එක හදන විදිය. සඳහා ඔයාට ඕන වෙන්නේ කස්තුරිකා. කස්තුරිකා ඕනෑම ඖෂධීය බෙහෙත් කඩයකින් ඔයාට අඩුම මුදලකට මිලදී ගන්න පුළුවන්. ඉතින් කස්තුරිකා මේස හැඳි කාලක්, යෝගට් මේස හැන්දක්, ඒ වගේම මී පැණි මේස හැන්දක් එකතු කරගන්න. ඔයාට තියෙන්නේ ඔයිල් ස්කින් එකක් නම් ඔයා මේකට යෝගට් නැතුව කෝකා ජෙල් එකතු කරගන්න. නෝමල් ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් මේකට යෝගට් එකතු කරගන්න. ඉතින් මේ මිශ්‍රණය හොඳින් මික්ස් කරගන්න. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයා යූස් කරන ෆේස් වොෂ් එක යූස් කරලා ඔයාගේ මූණ හොඳට පිරිසිදු කරගන්න එක. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ පැක් එක ඔයාගේ මූණේ ඇප්ලයි කරලා විනාඩි 20කට පස්සේ මද උණුසුම් වතුරෙන් වොෂ් කරලා ටෝනර් එක භාවිතා කරන්න. ඉතින් ඔයාට තේරෙයි දවස් 3ක් වගේ යනකොට ඔයාගේ මූණට හරිම ලස්සන ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් ඇවිත් තියෙනවා. ඉතින් මූණේ තියෙන පැල්ලම්, කළු ලප, අව පැහැගැන්වීම් මේ හැම දේම ඉතාමත් හොඳින් නැති කරගන්න පුළුවන් හොඳම ෆේස් පැක් එකක් තමයි අද කියලා දුන්නේ. ඉතින් අපි ගොඩාක් වෙලාවට අව්වට යනවා. අව්වට යන නිසා අපේ සම ගොඩක් වෙලාවට අව්වට පිච්චෙනවා. ඉතින් මේ දේවල් ඉතාම හොඳින් නැති කරගන්න පුළුවන් මේ පැක් එකට. ඒ වගේම ඔයාගේ ඇස් වටා අඳුරු බව, මූණේ තියෙන කළු ලප, මූණේ තියෙන රැලි වැටීම් මේ හැම දේම ඉතාම හොඳින් නැති කරගන්න පුළුවන් ඔයාට මේ ෆේස් පැක් එක. සතියට දවස් 3ක් පාවිච්චි කිරීම තුළින්. ඔන්න ඉතින් ඔයාගේ මූණට ලස්සන ඉන්ස්ටන්ට් ග්ලෝ එකක් ගන්න පුළුවන්. ලස්සන බ්‍රයිට්නින් ලුක් එකක් ගන්න පුළුවන් පැක් එකක් තමයි අද කියලා දුන්නේ. ඔයාට පුළුවන් මේ පැක් එකත් try කරන්න..